අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ ෂෝ එකට. මගේ නම ටෙක් කරා. අද අපි කතා කරන්න යන්නේ Facebook Messenger වලින් බාස්කට් බෝල් ගේම්ස් ගහන්නේ කොහොමද කියලා. ඔව්, මම දැන් ඉන්නේ මගේ Messenger app එකේ. දැන් බලමු අපි කොහොමද මේකේ බාස්කට් බෝල් ගේම් එකක් සෙල්ලම් කරන්නේ කියලා. ඒකට කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයගොල්ලෝගේ කන්ටැක්ට් එකේ චැට් එකක් ඕපන් කරලා ඊට පස්සේ ඉමෝජි බටන් එක ක්ලික් කරන්න. ඉමෝජි බටන් එක ක්ලික් කරලා ඒකේ තියෙනවා බෝල් කියලා සයින් එක. බෝල් සයින් එක ක්ලික් කරාම ඒකේ ස්පෝර්ට්ස් අයිකන්ස් ටිකක් එනවා. ඒකේ දෙවෙනියට තියෙන බෝල් එක, ඒ කියන්නේ බාස්කට් බෝල් එක සෙලෙක්ට් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයා සෙන්ඩ් කරපු බාස්කට් බෝල් එක ටැප් කරන්න. ටැප් කරාම බාස්කට් බෝල් ගේම් එක ඕපන් වෙයි. එතනින් තියෙන ඔයාලට මෙන්න මේ වගේ සෙල්ලම් කරන්න. ඉතින් ඔයයි ඔයාගේ යාළුවයි මෙහෙම සෙල්ලම් කරද්දි කවුද වැඩියෙන්ම බෝලේ බාස්කට් එකට දාන්නේ එයා දිනනවා. ඉතින් හයි ස්කෝර් සෙට් කර කර ඔය ගේම් එක ලස්සනට ගහන්න පුළුවන්. හරි. මම ලකුණු 7ක් ගත්තා. ඉතින් ඕගොල්ලොත් සෙල්ලම් කරලා බලන්න. කමෙන්ට්ස් තියෙනවා නම් පල්ලෙහා බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඉදිරියේදී මං කරන වීඩියෝස් ඔයගොල්ලන්ගේ ෆෝන් එකට ඩිරෙක්ට් ලබා ගන්න ඕන නම් මගේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම like, comment, share කරන්නත් අමතක කරන්න එපා. සෝෂල් මීඩියා වලින් මාව කනෙක්ට් වෙන්න පුළුවන්. YouTube, Google Plus, Facebook, Instagram, Twitter. ඒ හැම එකේම links මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. සුබ දවසක්.